චූටි බබෙක් ඉන්න අම්මා කෙනෙක් මේ දේවල් ගැන දැනගත යුතුමයි. අංක 1, කිරි දීම. අඩුම මාස 6ක් යනතුරු කිරි දෙන්න ඕන. දිනකට පැය දෙකකට තුනකට සැරයක් දවසට 10-12 වතාවක් කිරි දීම සිදු කළ යුතුමයි. බබා හුඟක් අඬනවා නම් කම්මැලි වගේ නම් කිරි අවශ්‍ය වෙන්න පුළුවන්. දෙක, බබාට දිනකට පැය 16ක් 18ක් නිදා ගන්න පුළුවන්. බබා නිදා ගන්න තැන පිරිසිදු සරල තැනක් විය යුතුයි. සතියට දෙතුන් වතාවක් නාවන එක ප්‍රමාණවත්. දිනපතා තෙත පුළුන් හෝ රෙදි කැබැල්ලකින් තෙත මාත්තු කර පිස දමන්න. බබා උණුසුම්ව තියන්න. නියමිත දිනට සායනයට යන්න. කිරි නොබොනවා නම් උණ, හුස්ම ගැනීමේ අපහසුතා ඇත්නම් ඉක්මනින් ඩොක්ටර් කෙනෙක් ළඟට යන්න. අම්මා කෙනෙක් වෙන ඔබත් විවේක ගන්න. ගුණදායී ආහාර ගන්න. මේ වගේ අලුත් දේවල් බලන් මගේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරගෙනම යන්න යාළුවනේ..